හොඳයි ඉතින් ඔයාලා එකතු වෙලා ඉන්න තවත් අපේ RAM Studios channel එකේ වීඩියෝ එකක් එක්ක. හැබැයි මේක ටියුටෝරියල් වීඩියෝ එකක් නන් නෙමෙයි. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලනවා නම් බලන්න ඔයාලා Unity game engine එක ගැන පැය 10ක කෝස් එකක් කියලා මේ වීඩියෝ එක දැක්ක නිසා. ඇත්තටම මේ වීඩියෝ එක අපි නෙමෙයි කරන්නේ, නැත්නම් මේ කෝස් එක අපි නෙමෙයි කරන්නේ. මේ කෝස් එක කරන තව YouTube channel එකක් සහ ඒ තව කට්ටියක් ගැන තමයි මම ඔයාලට මේ අඳුන්වලා දෙන්න යන්නේ අපේ මේ වීඩියෝ එකෙන්. ඉතින් මේක අපි අනිවාර්යෙන්ම රෙකමන්ඩ් කරන channel එකක්. මොකද මේ අයියා මම පර්සනලි අඳුරනවා සහ මේ අයියා කරලා තියෙන වැඩ ඩෙවලොප් කරලා තියෙන ගේම්ස් ඊට පස්සේ එයා කට්ටියට උගන්වලා එයාගේ ගෝලියොත් එක්ක හදපු ගේම්ස් ඒ වගේ දේවල් මම දැකලා තියෙනවා. ඉතින් ඒ නිසාම තමයි ඔයාලට මම මේ channel එක රෙකමන්ඩ් කරන්නේ. මොකද අනිවාර්යෙන්ම ලංකාවේ ගේම් ඩෙවලොප්මන්ට් කියන පැත්ත තව උඩට එන්න ඕනේ. තව දේවල් ඉගෙන ගන්න තියෙනවා. මුලින්ම ගොඩක් කට්ටිය දැන් ගත්ත ගමන් එන්නේ ගේම් හදලා සල්ලි හොයන්න. ගේම් හදලා සල්ලි හොයන්න කලින් ගේම් හදන්න ඉගෙන ගන්න ඕනේ. හරියට ඉගෙන ගන්න ඕනේ. එතකොට හරියට ඉගෙන ගත්තොත් හරි වැඩක් කරලා ටික කාලයක් ඔයාලට හරියට ඉන්වෙස්ට් කරොත් ඔයාලට ගේම්ස් වලින් සල්ලි හොයන එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි සල්ලි මත්තේ නෙමෙයි. තමන් හදන ගේම් එකේ ප්‍රොඩක්ට් එක ගැන ආඩම්බර වෙන්න. ඒකෙන් ඔයා සැටිස්ෆයි වෙන්නේ. අන්න ඒ වගේ ප්‍රොඩක්ට් එකක් දැම්මොත් ඔයාට සල්ලි එන එක ආපහු අහන්න දෙයක් නැහැ. එහෙම නැතුව සල්ලි බලන් කරොත් නම් ඔයාට මේ ඉගෙන ගන්න දෙයක් ඔලුවට යන්නෙත් නැහැ. අන්තිමට ඒ වැඩේ කම්ප්ලීට් වෙන්නෙත් නැහැ. ඉතින් මේක කියන ගමන්ම අපි බලමු මොකද්ද මේ YouTube channel එක සහ මොකද්ද මේ පැය 10 Unity course එක කියලා. right. එතකොට මෙන්න මේක තමයි channel එක. YouTube එකේ තියෙනවා. ඔයාලට හොයාගන්න පුළුවන් Ceylon Game Dev කියන channel එක. ඉතින් මේ channel එක හදලා ටිකක් කල්. ඉතින් ඔයාලට පේනවා ඉතින් අවුරුදු දෙකකට කලින් තමයි පළවෙනි tutorial එක දාලා තියෙන්නේ. ඉතින් මේ tutorial වල මුල ටික මම හිතන්නේ මෙතන තියෙන පළවෙනි මේ tutorial පහ අපේ channel එකෙත් මම කලින් දාලා තියෙනවා. ඒ දවස්වල මේ අයියට වැඩ තිබ්බ නිසා ඒ කියන්නේ එයාගේ ගොඩක් වැඩවලට හිර වෙලා තිබ්බ නිසා එයාට ගොඩක් channel එක continue කරන්න chance එකක් හම්බුන්නේ නැහැ. ඒ නිසා එයාගේ tutorial දාලා තිබ්බ ටිකක් මම අපේ channel එකෙත් දාලා තියෙනවා. අපේ කවුරු හරි game development Unity පැත්තට ආස කවුරු හරි ඉන්නවා නම් ඒ පොඩි basics ටික බලන්න කියලා. ඉතින් ඊට අමතරව දැන් මේ අයියාගේ වැඩ ටික පොඩ්ඩක් දැන් ලිහිල් වෙගෙන යන නිසා ඒත් එකම කොරෝනා ප්‍රශ්නත් ආව නිසා ඔන්න දැන් එයා ආයමත් පාරක් එයාගේ channel එක continue කරන් යන්න සහ එයාලගේ game development වලට වැඩපිළිවෙලක් courses කරලා උගන්වලා කට්ටියව දැනුවත් කරන වැඩපිළිවෙලක් එහෙමත් නැත්නම් online courses කීපයක් එයාගේ යනවා. ඉතින් මේ පැය 10 course එක ඔයාලට හම්බෙන්නේ මෙන්න මෙතන වීඩියෝ එකේ විදියට. ඉතින් ඊට කලින් ඔයා දැක්කොත් මෙතන ඉඳලා තමයි මෙන්න මේ වීඩියෝ අපි බැලුවොත් මෙතන වීඩියෝ 12ක් තියෙනවා. මෙන්න මේ වීඩියෝ 12 තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. එහෙමත් නැත්නම් මෑතකදී ආව පිළිවෙලකට ආව වීඩියෝ සෙට් එක. ඊට අමතරව ඊට කලින් වීඩියෝස් තියෙනවා. ඒව පිළිවෙලකට නෑ එහෙම කියලා නෙමෙයි මම කිව්වේ. හැබැයි මෙයා අලුතෙන් මේ HelaDev කියන ඇකඩමි එකක් විදියට කෝසස් කරන්න පටන් අරගෙන තියෙනවා. මේ Ceylon Game Dev එක යටතේම HelaDev කියන ඇකඩමි එකක් එයා පටන් අරන් තියෙනවා ගේම් ඩෙවලොප්මන්ට්ස් ගැන උගන්වන්න. ඉතින් මේකේ කීප දෙනෙක් ඉන්නවා. ඔයාලට බැලුවොත් පේනවා. ඉතින් මේ thumbnail එකේ වුණත් ඔයාලට කට්ටිය 4 දෙනෙක්ගේ රූප ටිකක් තියෙනවා. ඉතින් මේ එක එක side එකේ games develop කරන 4 දෙනෙක් එයාගේ team එක මේ ඉස්සෙල්ලම ඉන්නේ මේ රංග කියන අය. ඉතින් එයා තමයි මේ වැඩේ coordinate කරගෙන යන්නේ. ඉතින් එයාලගේ මේ මුල videos පහ ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක්ම introduction එකක්. ඒ කියන්නේ එයාලගේ ගේම්ස් ඒ කියන්නේ කොහොමද ගේම්ස් මොකක්ද ගේම් ඉන්ඩස්ට්‍රි එක ඊට පස්සේ මොකක්ද ගේම් ඩෙවලොප්මන්ට් කියන්නේ ගේම් ඩිසයින් කියන්නේ මොකක්ද ගේම් ඩිසයින් සහ ඩෙවලොප්මන්ට් කියලා කියන්නේ දෙකක්ද එකක්ද ඊට පස්සේ මොනවද තව ගේම් ඩෙවලොප්මන්ට් කරද්දි ඩිසයින් කරද්දි අපි හිතන්න ඕන දේවල් අන්න ඒ වගේ ඔයාලා දැනගත යුතුම දේවල් හැබැයි ගොඩක් කට්ටිය ඉන්ට්‍රස්ට් නැති හැබැයි දැනගත යුතුම දේවල් ටික තමයි මෙතන පළවෙනි වීඩියෝ පහේ තියෙන්නේ ඊට පස්සේ මෙතන වාහනයක් දාලා තියෙනවා. එතකොට මේ වාහනයක් මූව් වෙන විදිය කෝඩ් කරන්න කොහොමද? ඒ වගේ කන්ට්‍රෝල් එකක් හදාගන්නේ කොහොමද කියලා ඊට පස්සේ එයාලා මුලින් ඉඳලම පැහැදිලි කරගෙන ගිහිල්ලා තියෙනවා මේ ටියුටෝරියල් හරහා. ඉතින් ඒ විදිහට එයාලගේ වීඩියෝ ටික කන්ටිනියු වෙන අතරේ මේ ඔක්කොමත් දැනට කරලා තියෙන මේ ඔක්කොමත් එකතුව එයාලා ෆුල් පැය 10 කෝස් එකක් දාලා තියෙනවා මේක පැය 10ක් පුරාවට යන වීඩියෝ එකක් ඒගොල්ලෝ එකකට එකතු කරලා තියෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝස් ටික සෙපරේට් බැලුවේ නැතත් ලොකු ප්‍රශ්නයක් නැහැ. මේ පැය 10 කෝස් එක ඇතුලේ මේ
මුලින් කරලා තියෙන ලයිව් සෙෂන් වල එකතුව සහ ඊට අමතර දේවලුත් එක්කම ඔයාලට ගොඩක් දේවල් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේක ලයිව් සෙෂන් එකක් ඔන්ලයින් කරපු එකක් තමයි මේ රෙකෝඩ් කරලා දැන් දාලා තියෙන්නේ. ඉතින් එයාලගේ ඉස්සරහා තව කෝසස් තියෙනවා. ඔයාලට ඒවට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් මේ පැය 10 කෝස් එක ගැන කතා කරොත් මම මේක ඉන්ට්‍රෝ එකක් මම මේ කතා කරන පැය 10 වීඩියෝ එකේ ඉන්ට්‍රෝ එකක් මොනවද මේකේ උගන්වන්නේ කියන දේවල් ටික මම අනිවාර්යයෙන්ම මම මේ මගේ කතාවට පස්සේ දානවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ ටිකත් බලලා ඒක ගැන අයිඩියා එකක් අරගෙන ඔයාලට මේ පුළුවන් පැය 10 වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මොන හරි දෙයක් ඉගෙන ගන්න. එතකොට දැන් මේක බලන ගමන් පැය 10 කෝස් එක ගැන කිව්ව ගමන් මේක ඔයාලට තේරෙනවා. ඉතින් ටයිටල් එක බැලුවොත් මේක පැය 10ක ෆුල් කෝස් එකක්. ගේම් ඩිසයිනින් සහ ඩෙවලොප්මන්ට් ගැන කතා කරන්නේ Unity හරහා. ඒ වගේම තමයි මේක ඇබ්සොලූට් බිගිනර්. ඒ කියන්නේ ගොඩක්ම මුකුත්ම දන්නේ නැතුව ගේම් ඩෙවලොප්මන්ට් පැත්තට සහ ගේම් ඩෙවලොප්මන්ට් පැත්තට Unity හරහා එන කට්ටිය ඉන්නවනම් අන්න ඒ කට්ටියට තමයි මෙන්න මේ පැය 10 කෝස් එක වැදගත් වෙන්නේ. මේකෙන් ඔයාට එක්ස්පර්ට් කෙනෙක් වෙන්න එහෙමත් නැත්නම් ඇඩ්වාන්ස් ලෙවල් එකකට යන්න බෑ. හැබැයි ඇඩ්වාන්ස් ලෙවල් එකකට යන්න පුළුවන් හොඳ සොලිඩ් බේස් එකක් මෙන්න මේ වීඩියෝස් වලින් ඔයාලට අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ඔයාලට මේක වැදගත් වෙනවා. ඔයාලා ගේම් ඩෙවලොප්මන්ට් පැත්තට එන්න ඉන්න එක්කෙනෙක් නම්. ඉතින් මේක Unity කොහොමද දාගන්නේ? ඒ වගේ දේවල් ඉඳලා ඔක්කොම මේක කියලා දීලා තියෙනවා. මේකෙන් අනිවාර්යෙන් හොඳ බේස් එකක් හදාගන්න. මොකද ගේම් හදනකොට බේස් එක තමයි ඕන වෙන්නේ. ඔයාලා කොච්චර ඇඩ්වාන්ස් යනවද? ඔයාලා කොච්චර ඇඩ්වාන්ස් යන්න පුළුවන් කේපබිලිටි එකක් තියෙනවද කියන එක තීරණය වෙන්නේ ඔයාගේ බේසික් නොලෙජ් එක කොච්චරක් තියෙනවද කියන නිසා. ඒ නිසා මේක තමයි හරිනම් ඇඩ්වාන්ස්ම කෝස් එක වෙන්න ඕන. හැබැයි ඉතින් සාමාන්‍යයෙන් අර විවහාරයේ තියෙන ඇඩ්වාන්ස් එක කියන්නේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් කෝසස් වල උනත් ඇඩ්වාන්ස් කියලා පස්සේ නිකන් ලොකු කරලා පෙන්නකොට ඒ ඇඩ්වාන්ස් කෝස් එක ඇතුලේ ඇත්තටම තියෙන්නේ මේ බේසික් සොලිඩ් කන්සෙප්ට් එක තමයි ගේම් ඩෙවලොප්මන්ට් වල. ඉතින් මේ නිසා අනිවාර්යෙන් මේ කෝස් එක ඔයාලා බලන්න කියලා මම රෙකමන්ඩ් කරනවා. මොකද මේ කන්ටෙන්ට් අනම්මන ඔක්කොම තියෙන එක දැකලා තියෙන නිසා. එතකොට මේ පැය 10 වීඩියෝ එක ලින්ක් එක මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට කෙලින්ම මෙන්න මේ channel එකට ගිහිල්ලා එයාලගේ channel එක subscribe කරලා එයාලට support එකක් දීලා ඔයාලට මේක බලන්න පුළුවන්. මේක මොකද මේක නොමිලේ කරන වැඩක්. ඉතින් ගොඩක් කට්ටිය නොමිලේ කරන්නේ නැහැ කියලා ඔයාලා දන්නවා ඉතින්. එතකොට ඔයාලා RAM Studios channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ අපි මේ කරන දෙයින් ඔයාලා දෙයක් ඉගෙන ගන්න. එතකොට අපේ බලාපොරොත්තුවත් ඔයාලා මේකෙන් දෙයක් ඉගෙන ගන්න. එතකොට මේ අයියාගේ බලාපොරොත්තුවත් ඔයාලා මේ දෙයින් දෙයක් ඉගෙන ගන්න එකම තමයි. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන් මේකට ගිහිල්ලා හොඳ දෙයක් ඉගෙනගෙන මොන හරි තිබ්බොත් ඒ අයියටත් contact කරව ගන්න ඔයාලට අනිවාර්යෙන් පුළුවන් වෙයි. ඉතින් ඊට අමතරව අපි ගත්තොත් මෙයාලා මේ channel එකේ subscribe කරන්න කියලා මම කිව්වේ මොකද මේ පැය 10 කෝස් එකකින් මෙයාලගේ කෝස් එක ඉවර වෙන්නේ නැහැ. මේකට පස්සේ මෙයාලා particle system ගැන, animation system ගැන, ඊට පස්සේ තව cinematics දේවල් ගැන, ඒ වගේ ගොඩක් දේවල් player control එක හදන්නේ කොහොමද, ඊට පස්සේ ඔය කැරක්ටර් සම්බන්ධව කොහොමද වැඩ ගන්න, ඒ වගේ ගොඩාක් දේවල් ගැන ඇඩ්වාන්ස් විදියට සහ තවදුරටත් ගැඹුරට මෙයාලගේ ටියුටෝරියල් වීඩියෝස් වලින් ලයිව් සෙෂන්ස් වලින් මෙයාලා ටියුටෝරියල්ස් අරගෙන එන්න තමයි බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඉතින් ඒ නිසා ඔයාලා මේක subscribe කරලා අනිවාර්යෙන් තියාගන්න. ඔයාලට මේ පැය 10 කෝස් එකටත් අමතරව තව දේවල් ඉගෙන ගන්න ඕන. මොකද මෙයාලා මේ අයියා කිව්ව විදියට මෙයා දැන් දිගටම ටියුටෝරියල්ස් කරලා ඒ වර්ක්ෂොප්ස් කරලා ඔයාලගේ දැනුමට දමක් දෙන්න තමයි බැඳිලා ඉන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කතාව තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඔයාලා Unity වලින් කෝස් එකක් Unity පැත්තෙන් කරනවා නම් මේක තමයි හොඳම පැත්ත. මම පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි Unreal Engine එක තියෙනවා, Unity Engine එක තියෙනවා සහ ওই දෙකෙන් කෝකද පටන් ගන්න කියන එක. එතකොට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නොත් Unreal Engine කියන එකනාගේ power එක එහෙමත් නැත්නම් එයාගේ අඩු වැඩකින් ඒ කියන්නේ අපි අඩු වැඩක් කරලා වැඩි දෙයක් ලබා ගන්න තියෙන chance එක වැඩි Unreal Engine එක ඇතුලේ. එහෙමයි කියලා කිව්වේ Unreal Engine lazy කියන එක නෙමෙයි. හරි. හැබැයි Unity වලට සාපේක්ෂව coding side එක ඒ පැත්තේ knowledge එක ටිකක් අඩුවෙන් ඒ කියන්නේ එච්චර අමාරු වෙන්නේ නැතුව කරගන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා Unreal Engine එකේ. හැබැයි Unreal Engine එකෙන් mobile පැත්තට games හදනකොට ටිකක් අමාරු වෙනවා. මොකද Unreal Engine එකේ ටිකක් optimize මදි
මොබයිල් ගේම්ස් වලට මොබයිල් ගේම්ස් උනත් ටිකක් ලොකු ඒවා තමයි හදන්නේ. සාමාන්‍ය හයිපර් කැෂුවල් ගේම්ස් කියලා මොබයිල් ගේම්ස් තියෙනවා. ගොඩාක්ම සිම්පල් ඒවා. ඉතින් ඒ වගේ සිම්පල් එකක් Unreal එකෙන් සහ Unity එකෙන් හැදුවොත් Unity එකේ ගේම් එක ගොඩක් ඔප්ටිමයිස් Unreal එකට සාපේක්ෂව අනිවාර්යයෙන්ම සහ සයිස් එක ගොඩක් අඩුයි Unity වල. ඉතින් Unity වලින් PC ගේම් හදන්න බැහැ කියන එක නෙමෙයි කිව්වේ. හැබැයි Unity වලින් PC ගේම් වලට වඩා මොබයිල් ගේම් වලට ගොඩාක් ලොකු තැනක් තියෙනවා සහ Unity වලින් PC ගේම්ස් උත් හදන්න පුළුවන්. හැබැයි ඔයාලට ගොඩක් කියන්නේ කෝඩින් පැත්ත තව ඉගෙන ගන්න වෙනවා. එතකොට මේ දේවල් ඇත්තටම අමාරු නැහැ. අමාරු නැති වෙන විදිහට ඔයාලට කියලා දෙන එක තමයි මෙන්න මේ channel එකෙන් කරන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මොබයිල් ගේම් පැත්තට යනවා නම් ඊට පස්සේ PC ගේම් පැත්තට යන්න කැමති නම් අනිවාර්යයෙන්ම Unity පටන් ගන්න. මොකද මුලින් පොඩි මොබයිල් ගේම්ස් ටිකකින් පටන් අරගෙන PC වලට ගියොත් මම හිතන්නේ ඔයාලට ඒ තියෙන දැනුමත් එක්ක එක්ස්පීරියන්ස් එකත් එක්ක ස්ටෙප් බයි ස්ටෙප් යනකොට අනිවාර්යෙන් ගොඩක් ලොකු දෙයක් ගොඩ දාගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕක තමයි කේස් එක. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම Unity පටන් ගන්නවා නම් හොඳ කෝඩින් නොලෙජ් එකකුත් ඔයාලට හම්බ වෙනවා අනිවාර්යයෙන්ම free of charge. මොකද Unreal එකට දේව නැහැ. හැබැයි Unreal එකේදී ඒව ඕන වෙන්නේ නැත්තේ නේ. හරි. එතකොට දැන් කවුරු හරි සමහරට කියන දැන් Unreal Engine කියලා කියන්නේ ගොඩක් වෙලාවට ගොඩක් අය කියනවා මේ කියන්නේ drag and drop වගේ මේ දේවල් නේ තියෙන්නේ කියලා. හැබැයි ඉතින් වැඩ කරන්න යද්දි තමයි තේරෙන්නේ මොකක්ද එතන තියෙන්නේ කියලා. එතකොට මේ Unity වලින් දෙන core concept එක සහ ඒ දේවල් ටිකත් එක්ක අරගෙන ඔයාලට පස්සේ ඕන නම් ලොකු වැඩකට ලේසියෙන් යන්න ඕන නම් ඔයාලට Unreal Engine පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට Unity හරහාම ගිහලා Unity වලින් Unreal Engine වලට සමාන project එකක් ඒ quality එකෙන්ම හදන්න බැරි නැහැ. ඉතින් ඕක ගොඩක් අය misunderstand කරන එකක්. එක්කෝ Unreal එක powerful වැඩි, Unity එක එච්චර powerful නැහැ, Unity mobile වලට විතරයි. ඔහොම දේවල් කියනවා. හැබැයි ඒකක්වත් එහෙම නෙමෙයි. game ඒ දෙකෙන්ම එක වගේ හදන්න පුළුවන්. හැබැයි Unreal සාපේක්ෂව Unity mobile games වලට optimization වැඩි. ඒ වගේම තමයි Unreal එකේ coding system තිබ්බේ නැති වුණාට, ඒ කියන්නේ coding system නැතුව නෙමෙයි blueprint visual scripts එකක් තියෙනවා. හැබැයි ඒකටත් Unity වගේ engine එකක් කරන එකෙන් පාඩුවක් වෙන්නේ නැහැ. මොකද Unity වල හම්බෙන basic programming knowledge එක ඊට වඩා වැඩි. ඒක දැනගෙන Unreal වලට සමහරට අර ක්‍රමයට ගියත් ඊට වඩා ගොඩාක් ලොකු උදව්වක් වෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා game development field එකේ ඉන්නවා නම් Unity Unreal දෙකම පාවිච්චි කරන තරමට මාර exposure එකක් මාර experience එකක් ඔයාලට තියෙනවා. ඉතින් Unity ද Unreal ද එතකොට ඉස්සෙල්ලා පටන් ගන්න ඕනේ හැවුවොත් මම අනිවාර්යයෙන්ම recommend කරන්නේ Unity පටන් ගන්න කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කතාව. right. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම පැය 10 full course එක බලන්න කියලා මම recommendation එකක් ඔයාලට දෙනවා. එහෙනම් දැන් අපි බලමු මේ course එකේ intro එක කොහොමද දෙන්නේ කියලා. මේ intro එක බලලා ඔයාලා බලන්න මේ course එක කරනවද නැද්ද සහ ඔයාලට මොනවද හම්බෙන්නේ කියන එක ගැන. සහ ඔයාලා games මොන හරි develop කරනවා නම් ඔයාලා දැනටමත් මොන හරි games develop කරන් යනවනම් අනිවාර්යෙන් අපිට කතා කරන්න. මොකද අපි කැමති support එක දෙන්න. ඔයාලගේ සමහර කට්ටිය ඉන්නවා programming, සමහර කට්ටිය ඉන්නවා level designing, සමහර කට්ටිය ඉන්නවා 3D designing. ඊට පස්සේ අන්න ඒ වගේ මොන හරි තමන්ගේ එක පැත්තක් තියෙනවා නම් තමන් ඒ පැත්තෙන් කරන් යද්දි ඔයාලට තව පැත්තකින් support එහෙම ඕන නම් support කියලා කියන්නේ ඒ කියන්නේ මොන හරි අපේ support එකක් මොන හරි ඕන නම් උදව්වක් ඕන නම් අනිවාර්යෙන් අපිට කතා කරන්න අපිට support එක දෙන්න පුළුවන්. ඒක support එක දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නම් එකපාර ඇවිල්ලා අයියා කොහොමද game එකක් හදන්නේ කියලා නම් අහන්න එපා. අපි උදව් කරනවා නම් උදව් කරන්නේ ඔයාලත් වැඩ කරලා තියෙනවා නම් අපි ඒකට support එකක් දීලා ඒක push කරන්න අපි කැමතියි. ඉතින් අපි ඊළඟ අපේ RAM Studios එකේ tutorial video එකෙන් හම්බෙමු. අපි මේ Ceylon game dev channel එක සහ RAM Studios ඔක්කොම අපි try කරන්නේ ලංකාවේ game industry එක හදන්න. ඉතින් අපිට ඒකට උදව්ව දෙන්න අපි ඉස්සරහට එකතු වෙලා වැඩක් කරමු. එහෙනම් ඔයාලට සුබ දවසක්. ඉතින් අද වෙනකොට අපේ රටේ ගොඩක් දෙනෙක් මේ ෆීල්ඩ් එකට එහෙමත් නැත්නම් ගේම් ඩෙවලොප්මන්ට් ඉන්ඩස්ට්‍රි එකට එන්න ගොඩක් ආශාවෙන් බලාගෙන ඉන්නවා. ඉතින් අන්න ඒ විදිහට මේ ෆීල්ඩ් එකට එන්න බලන් ඉන්න අයට ස්ටාර්ට් එකක් ගන්න හෙල්ප් එකක් දෙන එක තමයි මේ වීඩියෝ සීරීස් එකේ ආරමුණ වෙන්නේ. එතකොට ගේම් ඩිසයිනින් පාර්ට් එක අපි ගත්තාම මේ දෙකමයි තියෙන්නේ ඇත්තටම මේ ගේම් ඩෙවලොප්මන්ට් ඉන්ඩස්ට්‍රි එකටම තමයි. එතකොට ගේම් ඩිසයිනින් පාර්ට් එකේදී අපි මුලින්ම කරන්නේ ඇත්තටම ගේම් එක
හදන්න පටන් ගන්න කලින් මේ ගේම් එක ගැන පොඩි රිසර්ච් එකක් කරනවා. එහෙමත් නැත්නම් මාකට් රිසර්ච් එකක් කරනවා අපි. මුලින්ම අපි කරන්නේ මේක කම්පියුටර් එකේ එහෙමත් නැත්නම් අපේ සොෆ්ට්වෙයාර් එකක වැඩ පටන් ගන්න කලින් මේ ගේම් එක ඇත්තටම ඩිසයින් කරන එක. එහෙමත් නැත්නම් සරලවම කිව්වොත් ගේම් එක ප්ලෑන් කරන එක. ඒක වයිට් බෝඩ් එකක වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් Trello වගේ වර්චුවල් බෝඩ් එකක වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් නිකන් කොලයක කඩදාසියක ස්කෙච් එකක් කරලා වෙන්න පුළුවන්. අපි මුලින්ම කරන්නේ ගේම් එක ඩිසයින් කරන එක. ඊට පස්සේ මට දැනගන්න පුළුවන්ද මේ ගේම් ඩෙවලොප්මන්ට් එතකොට ගේම් ඩිසයිනින් වල ලංකාව වගේ රටක මේ ජොබ් මාකට් එක කොහොමද කියලා මම ඒ ගැන පොඩ්ඩක් හිතලා බලන්න හිතුණා. ඔව් හොඳ ප්‍රශ්නයක් මම හිතන්නේ ඇහුවේ මේ ඒකෙදි මේ මෙන්න මෙහෙම එකක් තියෙන. ඒ කියන්නේ ඇත්තටම මේ ජොබ් මාකට් එක මෙච්චර කාලයකට තිබුණේ නැති තරම් තමයි තියෙන්නේ. හැබැයි දැන් තමයි ජොබ් මාකට් එක පටන් ගන්නෙ. හරි මෙන්න මේ වින්ඩෝ එක අපි මේකට කියනවා හයරාකි වින්ඩෝ එක කියලා. මේක Unreal Engine එකෙත් මේ විදිහමයි හයරාකි වින්ඩෝ එකක් තියෙනවා. මේකෙදී අපිට කරන්න පුළුවන් දේවල් ටික තමයි අපි මෙන්න මේ අපි මම ඊළඟට කියනවා මෙන්න මේකට අපි කියනවා scene window එක කියලා. අපි මේක ඇතුලේ තමයි අපේ ගේම් එක ඩෙවලොප් කරන්නේ. එහෙම නැත්නම් අපේ ගේම් එක බිල්ඩ් කරන 3D environment එක. ඔව් හරි මම මෙතනදී අපි හදමු ටග් ගාලා මම කියුබ් එකක්ම ගන්නම්කෝ. මෙන්න මේ කියුබ් එක. හරි මේ කියුබ් එකේ හරි මේ කියුබ් එක දැන් පේනවනේ මේ ස්කේල් එක කියලා කියන මෙන්න මේවා. මේ කියන්නේ x අක්ෂය 1යි y 1යි මේක z එක 1යි. ඔය විදිහට මට ඕනනම් දැන් මේකෙදි දැනගමු මට x පැත්ත මෙන්න මේ පාර්ට් එක x පැත්ත දිග මදි නම් අපි හිතමු මේක wheel එක කියලා හිතුවොත් x පැත්ත මට දිග මදි නම් මට මේක එක විතරක් තියන්න වෙන්නේ නැහැ. සමහර වෙලාවට මේක 1.5 කරන්න වෙන අවස්ථාවක් තියෙනවා. අපි බලමු එතකොට දැන් programming languages හැම එකකටම දැන් මේක Unity engine එකේ තියෙන කතාවක් නෙමෙයි. ඕනම programming language එකක පාවිච්චි කරන data types ගොඩක් තියෙනවා. right අපි බලමු C# language එකේදී පාවිච්චි කරන data types මොනවද කියලා. එතකොට මේ වගේදී වර්ග කීපයක් තියෙනවා. මම එකින් එක ඔයාලට පොඩ්ඩක් කියලා දෙන්නම්. මුලින්ම අපි පාවිච්චි කරන සරලම එක තමයි හැම වෙලෙම පාවිච්චි වෙන්නේ int data type එක. right int එක. එතකොට int කියලා කියන්නේ integer කියන data type එකේ short form එක. නැත්නම් කෙටි කරලා අපි int කියලා කියනවා integer කියන එක. අපි දැන් බලමු අපි හදාගත්ත එක වැඩ කරයිද කියලා. right ඔයාලට පේනවා player pickup items 8ම collect කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ uwin කියන message එක display වෙනවා. දැන් අපෙන් අහනවා මේ ගේම් එකේ standalone file එක එහෙමත් නැත්නම් අපේ build කරපු setup එක save කරගන්න location එක. මම desktop එක තෝරලා මෙතන අලුත් folder එකක් හදාගන්න මෙන්න මේ විදිහට build කියලා. ඊට පස්සේ මම මේ folder එක select කරලා දෙනවා. ඔන්න දැන් අපේ ගේම් එක build වෙන්න පටන් ගන්නවා.